right. ඔන්න දැන් මට කියන්න මම ඔබට එව්ව ලොකු ප්‍රශ්න වලින් මොන අවුරුද්දේ ප්‍රශ්නේද කරන්නේ නැත්තේ? ඔබට එව්ව ලොකු ප්‍රශ්න තියෙන්නේ. ඔය ටියුට් එකේ නැති. right. ඉස්සෙල්ලා ඒව කරලා එමු. නිල්සන් රයින්දු. ඔබට එව්ව ප්‍රශ්න වලින් මොන ප්‍රශ්නේද මම සාකච්ඡා නොකරේ? මට මතකයි මේ පෝෂණය සම්බන්ධව බිස්කට් කතාව කරා නේද? කී කතා කරන්න ඕනේ ටක් ගාලා මේක ඉවර කළා දාන්න ඕනේ. භෞතික විද්‍යා පාඩම් ඊට පස්සේ ඉන්නේ මේ පාඩමයි ඉතුරු ශාසනය බයිස්රාවේ සහ සමායෝජන ඉවර කරපුවම ඔක්කොම එන්නේ භෞතික විද්‍යා පාඩම්. ඔක්කොම භෞතික විද්‍යා රසායන අධ්‍යයනය. කිසි තැනක නෑ ජීව විද්‍යා පාඩමක් හොයාගන්න. අන්තිම පාඩම විතරයි තියෙන්නේ. ජෛව ගෝල. ඔක්කොම භෞතික විද්‍යා රසායන අධ්‍යයනය. මතක තියාගන්න. ඒ ළමයි ඒව අඩු වෙන්නේ කරන්නේ ගොඩක් පන්ති වල. මගේ ටියුටර් බලපුවම ඔබට තේරෙයි කොහොමද කියලා. ළමයි මේකට කැමති නැනොත් විභාගයට ඊව තමයි මට කියන්න ඔබ 2016 අර කෙටි පාස් මේ ලොකු පාස් එක කරාද ආර මාර්ගය සම්බන්ධ කලාද 2016 අර විස්කෝතුවක් කතාව දුන්නේ පස්සේ එව්වේ මං කියන්න ඕනේ ඉක්මනට බිස්කට් එකක් සම්බන්ධව දුනා ප්‍රශ්නයක් දුන්නේ එක්තරා වර්ගයක විස්කෝතුවක් තුල අඩංගු පෝෂක කියලා ප්‍රෝටීන් මෙතරයි කාබෝහයිඩ්‍රේට් මෙතරයි මේද මෙතරයි කියලා අකලා කියලා දෙනවා රයිට් ඒක කරානේ රයිට් කරා රයිට් රයිට් සනීස් කියනවා කරා කියලා රයිට් ඊට පස්සේ බලමු රයිට් දැන් මේ 2019 මෙන්න මේ ප්‍රශ්නේදී කරේ නෑනේ ඔබට එව්වනේ මම මේවා හරි මතක ඇතිවදී ඔක කරේ නෑනේ මදුසිකා මේක කරේ නෑ නේද කතා කරන්න ඉක්මනට නැහැ සර්. රයිට් එහෙනම් ගන්න එක අපිට පේනවනේ මේ මෙච්චර ප්‍රශ්න කරන්නේ මේ පාඩම ඉවරුණාම පට ගාලා මේ ප්‍රශ්න කරන්න ඕනේ ආයි හිතින් එපා විභාගෙට ලෑස්ති නෙමයි එන විභාගේ නම් වෙලා ඔක්කොම කරන්න ගියාම පාඩම් නොකරලා මේ කිසි දෙයක් කරගන්න බැරි වෙනවා හරි දැන් ඔබ ඔක්කොම අරගෙන ඇති මම ඔබට එවලා තියෙනවා ඒවා රූපෙ දැක්වෙන්නේ දැන් සමහරක් අය ඊයේ දැන් මේක ඉවරෙන් ඉස්සලා අතෑරලා යනවා එහෙම නැත්නම් ඔබේ data අප්සෙට් වෙලා මොනවා හරි කලෙක්ෂන් අප්සෙට් වෙලා යනවා එහෙම නැත්නම් සමහරක අතෑරලා යනවා මේ පෑය දෙකේ ඉන්නේ නැතුව ඒක එහෙම වුණාම මේ පාඩම් බෑ කරන්න නිකන් බොරුවට ලියාගත්තට වැඩක් නැහැ ලියාගෙන බලන්නකෝ රස විඳින්න A B C D රුද්‍රනාල නම් කරන්න මොකද ඔබ කරලා තියෙනවද දැන් ඉතින් ඒ කරත් නැත්නම් මම මේක අයින් කරනවා ඉවර කරනවා ඔබට බොහෝ විට කෙටිපස්සේ ඉතුරු වෙයි කෙටිපස් ටික ඊළඟ දවසේ බලන ඔබට කරන්න කියනවා 22ක් තියෙනවා නිකන්ද මොකද්ද ඒ දිනිති මොනවද ඒ කියන්නේ කෝ රවිස්ක මොකද්ද ඒ කියන්නේ හිරුනි මොනවද ඒ කියන්නේ මොකද්ද ඒ උත්තර මහා සිරාව හරි ඒ උත්තර මහා සිරාව මනුල්ලයත් එහෙම දානවා හරි හරි ඒ හරි එතකොට B කියන්නේ මොකද්ද ඔය නියම සලස්ම B මදුසිකා A නෙමේ දැන් B බලන්න පටන් ගන්න ඇති අර ඇතුලෙන් එන්නේ B මොකද්ද ඒක කරලා නෑ සංස්ථානික මහා දමනිය ඔව් රයිට් සංස්ථානික මහා දමනිය හරි C මොකද්ද බලන්න පටන් ගන්න තැන දකුණු කෝසිකාවෙන් පටන් ගන්න C ඒ BRC දෙකම කෝසිකාවෙන් පටන් ගන්න පුප්පුසිය දමනිය ඔව් සිරා වෙන්නේ කොහමද හරි කෝසිකාවෙන් පටන් ගන්න මනුස්සය සිරා රමිරු ඔලු හොඳ නැද්ද සිරා වෙන්නේ කොහමද සොරි කියලා හරියන්නේ නැහැ සොරි ඉතින් හොරි තමයි අන්තිමට සොරිම තමයි වෙන්නේ බලන්න පටන් ගන්නද ඔය ඇත්ත රූපේ පුප්පුසිය දමනිය බෙදිලා යනවා දෙපැත්තට දැක්කද දැන් D දෙකද දෙපැත්තෙන් එනවා ඔව්
රවිෂ්ක පුපුසේ සිරාන්න හරි. ඒකට එන්නේ වම් ඔව් වම් කර්ණිකාවට එන්නේ. පුපුසේ සිරාව. දී දෙපැත්තෙම ඇවිල්ලා අර වම් කර්ණිකාවට. හරි. A B C D. රුධිර නාල. මේ බලන්න ලකුණු 4යි පුතා. මේ මාකින් ස්කීම් එක මම පෙන්නනවා ඔබට. ලකුණු 4යි. මෙතන. අන්න මම ඔය පෙන්නන්නේ ලකුණු 4. ඔය තියෙන දැක්ක. ලකුණු 4යි. උත්තර 1. මෙහාට කරන්න බෑ මට පේන්නේ නැහැ රයිට්. ලකුණු පේනවනේ ඔබට රයිට්. ඊළඟට බලන්න. D තුලින් ගමන් කරන රුධිරයේ සංයුතිය අන්න දැක්කද? D තුලින් ගමන් කරන රුධිරයේ සංයුතිය සමග සැසඳීමේදී C තුලින් ගමන් කරන රුධිරයේ සංයුතියේ පවතින ප්‍රධාන වෙනස කොහොමද? දැක්කද? ලකුණු 1යි දෙන්නේ. වැඩි නෑ. ඉතින් එකක් කියන්නේ ලොකු ගානක්. එක එකනේ ලකුණු 40 එකතු වෙන්නේ. 75 එකතු වෙන්නේ. D තුලින් ගමන් කරන රුධිරයේ සංයුතිය සමග සැසඳීමේදී C තුලින් ගමන් කරන රුධිරයේ සංයුතියේ පවතින ප්‍රධාන වෙනස කොහොමද? ඒත් මොකද උත්තරේ? ප්‍රධාන වෙනස මොකක්ද තියෙන්නේ? ඔක්සිජන් වැඩිවීම. ඒ කියන්නේ D තුලින් ගමන් කරන රුධිරයේ සංයුතිය සමග සැදීමේදී C වල ගමන් කරන රුධිරයේ ඔක්සිජන් වැඩි. එහෙමද? ඔක්සිජන් වැඩි කියලා කියන්නේ මොනවාද මනුවල වැඩි? මොකේද වැඩි කියලා දාන්න ඕනේ. CO2 වැඩි. එයා දානවා සෙනෙස් දානවා CO2 වැඩි කියලා. C වල C තුලින් ගමන් කරන රුධිරයේ සංයුතියේ පවතින වෙනස. CO2 ආරම්භරු දානවා CO2 අඩුයි කියලා. සෙනෙස් ධම්ම CO2 වැඩි කියලා රමිඩු දානවා අඩුයි කියලා. ඒතර පරස්පරයිනේ. උතන හරි එකක් තියෙනවා වැරදි එකක් තියෙනවා. CO2 වැඩි උමයන්ගනා දානවා. ඒක තමයි හරියට දාන්න ඕනේ නැත්නම් ලකුණු ඉවරයි. ඒකනේ දැක්කනේ CO2 වැඩි. මේ බලන්න. දැන් රමිරු දැම්ම බොම්බ වැරදි ඉස්සරහ ඉඳලා දැම්මනේ. කලබල වෙලා ටිකක් දාන්න. නේ? CO2 වැඩි රවිස්ක දානවා මේ. මෙහෙම හිතන්න. ඇති. මෙහෙම නේ තියෙන්නේ ප්‍රධානද? ඔය C කියන්නේ මේකනේ C කියන්නේ. එතකොට මේ යන්නේ පුප්පුසිය දමනියදී පෙනහල්ලට යන්නේ. පෙනහල්ලට යන්නේ. එතකොට මෙතන ආපු ලේනේ මෙතෙන් තෙන්නේ. ඒව කෝෂිකාවේ පෙනහල්ලට යන්නේ. එතකොට මෙතෙන්ට ලේන්නේ උත්තරස අදරමාසිරාවල ඉන්නේ. සරේ හැමතැනම ඉඳලා ඒ කාබන් ඩයොක්සයිඩ් වැඩිනේ. ඔක්සිජන් අඩුයිනේ. ඒ කාබන් ඩයොක්සයිඩ් වැඩිලේ මෙහෙට ඇවිල්ලා කෝෂිකා සංකෝචනයෙන් පුපුසි දමනයෙන් පෙනහලට යනවා. මොකටද? ප්‍රාශ්වාසයෙන් පිට කරන්න. එනිසා CO2 වැඩි. ඔක්සිජන් අඩුයි. එක. එතකොට දැන් ඔබට කිව්වේ D එක සංසන්දනය කරන්නනේ. D කියන්නේ මේ පුපුසි දමනි සිරා 4නේ. හරි. ඒතර පෙනහලට ඉඳලා පෙනහල ඉඳලා ගේනවනේ එළි. ඒක පෙනහලෙන් එන දේ වල ඔක්සිජන් වැඩිනේ. ඒවා මෙතෙන්ට ඇවිල්ලා සංස්ථානික මහා දමනි ඔස්සේ මුළු සැරේටම යනවනේ දැක්කද? දැක්කද ඔබ පටල ගන්න හැටි? ලකුණු නැති වෙනවා දැක්කද අපරාධය. ඒ නිසා පරිස්සමෙන්. E යනුවෙන් නම් කර ඇති කපාටය. සනිස් දානවා සයත් දානවා හරිද බලන්න සමහරක් අය දානවා දිතුණ්ඩ කියලා. ඔව් ඔක වම් කර්ණිකාවයි වම් කෝෂිකාව අතර තියෙන්නේ වම් නම් අකුරු 2යි එනම් දිතුණ්ඩ කපාටි. හරි.
ලකුණු 1යි right ඊළඟට හෘද ස්පන්දනයෙන් ඇතිවන ආවේනික ලබ් හඬ හා ඩබ් හඬ ඇතිවන්නේ කෙසේදයි කෙටියෙන් විස්තර කරන්න. ලබ් හඬට ලකුණු 1යි ඩබ් හඬට ලකුණු 1යි. මම කිව්වා ඔබට පාඩම් කරන්න හැටි දැක්කද? ඔය දෙවෙනි තුන්වෙනි පාර ඔය අහන්න විභාගෙට. ලබ් හා ඩබ් හඬ ඇතිවන ආකාරය කෙටියෙන් විස්තර කරන්න. ලොකුට එහෙම ලියන්නේ නැහැ. කෙටි මහ වචන මම පෙන්නන්නම් උත්තර කොහොමද කියලා දීලා තියෙන්නේ. මොකද ලබ් හඬ ඇති වෙන්නේ කො ඉතින් වැඩක් නැහැ නේ මම කියලා දෙන ආයෝ ඔබ දෙක සාකච්ඡා කරන්න එපා. මොකද ලබ් හඬ ඇති වෙන්නේ නැත්නම් ඩබ් හඬ ඇති වෙන්නේ. එහෙම ලියලා ලියන්න ඕනේ. ඔව් මොකද ලබ් හඬ කොහොමද දාන්නේ නැහැ මොකද දාන්නේ නැහැ. මොකද ලබ් හඬ ඇති වෙන්නේ නැත්නම් ඩබ් හඬ ඇති වෙන්නේ. ලබ් සර් ලබ් හඬ ඇති වෙන්නේ ද්විතුණ්ඩ කපාටය ත්‍රිතුණ්ඩ කපාට එකපාර වැසීමේදී. ඔව් කපාට වැසීම ද්විතුණ්ඩ ත්‍රිතුණ්ඩ කපාට වැසීම ලබ් හඬ. ලකුණු 1යි එච්චරයි. ඩබ් හඬ අඩසඳ කපාට වැසීමේදී. විස්තර එහෙම ලියන්නේ නැහැ එච්චරයි ලියන්නේ. මේ බලන්න. ඔබ දුකුවට ලියන්නේ නැහැ මේ. ප්‍රතිින් මම ඇඟිල්ල පෙන්නනවා ඉතින් එක ඔච්චරයි තියෙන්නේ. වැඩි විස්තර ලියන්න එපා. right ඊළඟට නිර්ව පුද්ගලගේ ECG සටහනක් හෘද වක්‍රයේ අවස්ථා තුනට අනුරූපව විභව වෙනස් වීම දෙවි රූපයේ දැක්වේ. එම රූපේ T මගින් නිරූපණය වන්නේ හෘද වක්‍රයේ කුමන අවස්ථාවද? උත්තරේ මොකද්ද? පූර්ණ හෘද විස්තරණය. උත්තරේ ඒක තමයි. right දැනුත් කියලා දුන්නා. ඊළඟට හෘද පේශි වලට රුධිරය සැපෙන රුධිර නාලයේ දැකලා ඔන්න දැක්කම මේ දැන් ගන්න පොල් හෘද පේශි වල රුධිරය සැපෙන රුධිර නාලයේ රුධිර කැටි සිරවි අවෛර වීමෙන් හෝ හෘද පේශි වල දුර්වල වේ. අවෛර වීමෙන් හෘද පේශි දුර්වල වේ. එම රෝගී තත්ත්වය හඳුන්වනම මොකද කියන්නේ? අන්නාරි මනුලක් කිරීටක ත්‍රොම්බෝසිය දැක්කද? ඔබට පේනවා මම ෆුල් ආවරණය කරලා මේ ප්‍රශ්න හදන්නේ. හරි සම්පූර්ණ හරි. ඔබට ওই ප්‍රශ්නෙම තියෙනවා B කොටසේ ප්‍රවේණිය. ඔබ ප්‍රවේණියේ ඒ ප්‍රශ්නේ මම හිතන්නේ එවල ඇති ඒකත් කරන්න. right. දැන් ඔන්න 2019 අපි කරා. ඊළඟට බලමු අපි මම තව ආපු ඒ ඔබට දාන්නම්. ඔබ බට කියන්න හරි ඊට පස්සේ මේ බලමු ඉවසගෙන ඉන්න පොඩ්ඩක් right ඊළඟට ඔබට තියෙනවා 2020 මම කියපු ප්‍රශ්නේ තුන 2020 මාර්කින් ස්කීම් එකත් එක්කම ඔබට පෙන්නන්න 2020 මේ ප්‍රශ්නේ කරේ නෑ මං හිතන්නේ 2020 ඔව් කියනව නේද කොටස බයිස්ට්‍රාවය මේ සම්පූර්ණ මේ ප්‍රශ්නේ එවුවනේ මේක 2020 මේ ප්‍රශ්නේ එවුවනේ මේක කළාද මේක යටින් තියෙන බයිස්ට්‍රාවය සම්පූර්ණ ප්‍රශ්නේ එවුවා බයිස්ට්‍රාවය පද්ධතිය කරපුවම ඔක බලමු සම්පූර්ණ ලකුණු 20ක් ප්‍රශ්නේ කළාද මේක දිනිත මේක කරාද සයත් මේක කරාද ඊර්ණි කරාද මල්සිකා මේක කරාද මේ ප්‍රශ්නේ කියන්නේ මේ ප්‍රශ්නේ කරාද හරි මම උත්තර ගන්න නෑ සර් රයිට් right PQR ලෙස දැක්වෙන කොටස් නම් කරන්න දැන් මේවනේ ළමයි අත ගහන්නේ මේවෙන් තමයි ලකුණු ගන්නෙ භෞතික විද්‍යා රසායන විද්‍යාව නිල් right මේව තොරතුරු උත්තර දෙනවා right P මොකද්ද ආමාශය නේද Q මොකද්ද අක්මාව නේද R ඇලදිව ආරදිව කියනම ලියන්නේ මොකද R මොකද R
හොයනවා ඇති පෙරලා. ආමාශයට වහම පහළින් තියෙන ආර මොකද්ද? ග්‍රහණියට සම්බන්ධ වෙන්නේ. මොකද්ද ඒ? ඔව් අග්න්‍යාසය රයිට් ඔව්. ඊළාට ආහාර අඩංගු ලිපිඩ පීහිදි ආහාර යාන්ත්‍රික ජීර්ණයට ලක්වන ආකාරය කෙටියෙන් විස්තර කරන්න. ලොකු විස්තරේම දාන්නේ නැහැ මම පෙන්නන්නම්. පීහිදි ආහාර යාන්ත්‍රික ජීර්ණයට ලක්වන ආකාරය කෙටියෙන්. ලකුණු දෙකක් තියෙනවා. රයිට් මම පෙන්නන්නම් ඔබට මේ උත්තර කෙටියෙන් විස්තර කරන්න කොහොමද මම කොච්චර පොඩ්ඩක් තියෙනවා. මම මේ ඇඟිල්ල තාතිනවා යන්නේ. ඔය ටිකනේ බොහොම ටිකයිනේ දැක්කද? ඔය තියෙන්නේ. මොකද්ද මේ බලන්න. ආමාශයේ බිත්තිය ඇති පේශි මගින් සිදු කරන ක්‍රමා කුංචන චලන ලකුණු එකයි නිසා. හරි? ක්‍රමා කුංචන චලන නිසා. right? එහෙම නැත්නම් සංකෝචන ඉහිල් වීම. ක්‍රමා කුංචන කියන්නේ සංකෝචනය කොටසක් ඉහිල් වෙනවා. මේ ඇකිලෙනවා මෙහෙන් ඉල්ලෙනවා. ආයි මේ ඇකිලෙනකොට මේ ඉහිල්ලෙනවා. ඔම් මාරි මාට් right? ආර යාන්ත්‍රික ජීර්ණයට ලක් වේ right? right. ඒක දන්නවා ඔබ දැන්. ඊළඟට ආරේ බල අඩංගු ලිපිඩ තෛලෝදකරණයට අවශ්‍ය ශ්‍රාවයක් Q මගින් නිපද වේ. එම ශ්‍රාවය නම් කරන්න ලකුණු එකයි. Q මගින් ලිපිඩ තෛලෝ පිත සියක් දානවා පිත කියලා. පිත යොස හරි උත්තරේ. ඊළඟට R මගින් ශ්‍රාව්‍ය වී ලිපිඩ මත ක්‍රියා කිරීමෙන් සෑදෙන ඵල දෙක සඳහන් කරන්න. ලකුණු ඔව්. පොඩ්ඩක් ඉන්න. අංක 4 R මගින් ශ්‍රාව්‍ය වෙන ලිපිඩ ජීර්ණයට දායක වන එන්සයිමය. මොකද එන්සයිමය R වලින් ශ්‍රාව්‍ය කරන ලිපිඩ ජීර්ණය කර එන්සයිමය ලයිපේස් දැක ලිපිඩ ලයි එහෙම පාඩම් කරන්න. ලිපිඩ L අකුරනේ එන්නේ. ලිපිඩ L ලයිපේසුත් L. ලකුණු එකයි. B කොටස එම එන්සයිම් මගින් එම එන්සයිම් ලිපිඩ මත ක්‍රියා කිරීමෙන් සෑදෙන ඵල දෙක ලියන්න. ඵල දෙකට ලකුණු දෙකයි. මොකද්ද? ඔබට පේනවා කොච්චර ලේසි ප්‍රශ්නද මේ. මේවන් කටපාඩම් කරන් ගිහලා ළමයි ලියන්නේ සාමාන්‍ය ලකුණු ගන්න. මොනවද? මේද අම්ල හා ග්ලිසරෝල්. ඔව්. රයිට්. ඒකත් හරි. අංක 5. දැන් මම ඔබට ලියන්න මේ වෙලාව මන් දෙන්නේ නැහැ. ඔබ පස්සේ හරි ලියන්න ලිව්වේ නැත්තම්. මොකද ඔබ දුන්නනේ මේක සතියක් ඇතුළත දීලා. R මගින් නිපදවන ඉන්සුලින් ග්ලූකගන් හෝමෝන යුගල ශරීර අභ්‍යන්තර පරිසර යාමනයේ මගින්. හරි. ඒක අපි හෝමෝන වලදී කරමු. එන්සයි කරවත්තමු. එතන තියෙන ලකුණු 3ක්. රයිට්. එක හෝමෝන පාඩමේ දැන් හෙට මම මේ ටියුන් දෙනවා. බලමු. වෙන මොනවද දීලා තියෙන්නේ ඔබට? වෙන මොනවද දීලා තියෙන ප්‍රශ්න? එච්චරයි නේද? කියන්න මට. එච්චරයිනේ. සර් ග්‍රේඩ් පේ ගෲප් මොකද ආයෙ දාන්න මට ආපහු. මම මේ පේපර් එකක් බල හිටියේ. එකට දාලා නැහනේ. ග්‍රේඩ් පේ ගෲප් එකට දාලා නැහනේ. මොනවද දාලා නැත්තේ? ඒ කලින් කරපු ප්‍රශ්නේ සර්. මේ පස්සේ දාලා නැහැ? ඔව් සර්. ඒ වෙන්නේ කොහොමද? ඔක්කොම එකේ ගෲප් 11 පන්ති ඔක්කොම දැම්මා. ඒක නේ මේ පුතා දාලා ඔක්කොම එකනේ දාන්නේ. වෙන දාන්නේ නැහනේ. මම අහන්නකෝ දැන් ඊට පාර ඔෆ් වෙනකොට. ග්‍රේඩ් පේ ගෲප් එකට මේ හරි. දැන් මේ ඇයි කියලා බලමු. ඒ කියන්නේ දැන් මේ දුන්න ප්‍රශ්නේ නේද? මේ 2010 මෙන්න මේ ප්‍රශ්නේ 2020 ප්‍රශ්නේ.
ඔබ කියන්නේ රයිට් 2021 නේද රයිට් අපි බලමු රයිට් දැන් ඔයගොල්ලෝ එන්න 34 පිටුවට රයිට් ඔය තියෙන්නේ 2002 34 දැන් මේවා කරේ නැහැ කියලා කියන්න බෑ ඔය තියෙන්නේ එම කරනවා මට කරන්න දැන් ඉතින් එහෙම ඉගෙන ගන්න බෑ දැන් ඔබ විභාගේ ළඟ එනකම් මේක පුරව ගන්න ඉන්නව නම් ඉතින් ඉවර්ගන් සොරිම තමයි ඉතින් ඒවා එහෙම කරන්න බෑනේ ඔබ මේවා කරලා තියෙනෝනේ දැන් මේ ගෙදර ඉන්න අය ඔය විශේෂයෙන් කොහෙද යන්න නේ උදේට ඩෑස් දිලා ඇඳගෙන මූණ හොදලා දැන් මේ මූණ හොදන්න නැතුව නාන්නේ නැතුව මූණ හොදන්න නැතුව හොටු කබ පෙරාගෙන කොණ්ඩේ කඩාගෙන හරි මෙතන ඉන්න පුළුවන් ගෑල් ළමයින්ට ඕනේ දෙකකින් ඉන්න පුළුවන් රයිට් කොල්ලන්ටත් එහෙමයි ෂර්ට් අඳින්න නැතුව පොඩි කලිසම් කොටයක් ගහගෙන පොඩි කොටයක් ගහගෙන ඉන්න පුළුවන් හරි දැන් මම ඉන්නෙත් එහෙම තමයි මෙතන හරි හොඳයි ABC 34 එක රචනා ගැටලු right A B C D E යන අක්ෂර වලින් දැක්වෙන කොටස් අණු පිළිවෙල නම් කරන්න. දැන් පේනවද නේද? E මොනවද? උත්තර මහා සිරාව. B මොනවද? අදර මහා සිරාව. ඉපඩ ලියන්න ඉතින්. පොඩියට ලියන්න. E උත්තර මහා සිරාව, B අදර මහා සිරාව. C ආපහු දැක්කද? නැමිලා යනවා මොකද්ද? රූලෙන් පිටිතර ලියන්න සංස්ථානික දමනිය. ඔව්. D මොකද්ද? ඔව්. අර සිරානාල හතර නේද? පුප්පුසිය සිරා. පුප්පුසිය සිරා. D. E අර ප්‍රධාන දමනිනාල දෙක නේද? කෝසිකාවලින් පටන් ගන්න දැකනේ. ඔය රූපෙම ආයි දාලා හැව්වා. පොඩ්ඩක් කොටස් අඩු කරලා. පුප්පුසිය දමනිය ඊ නේද? right ඊට පස්සේ ඔබට කියනවා A හා B වලින් ඉටු කරන කෘත්‍ය කුමක්දයි සඳහන් කරන්න. ඔබට දුන්නා මම. හරි? ඒ ගැන කතා කරමු කොහින්ද ආරම්භ වෙන්නේ? ඒකේ සංයුතිය මොනවද? කොහින්ද අවසන් වන්නේ? ඔබට දුන්නා. B ගැන අදරමා සිරාව කොහින්ද පටන් ගන්නෙ? කොහින්ද අවසන් වන්නේ? මොනවද සංයුති කියලා දුන්නා. එතකොට A හා B වලින් ඉටු කරන කෘත්‍ය කුමක්ද සඳහන් කරන්න දැක්කද? ඔව් මොකද්ද? ශරීරයේ සෑම සෛලයකම ඉඳලා ඔක්සිජන් අඩු කාබන් ඩයොක්සයිඩ් වැඩි රුධිරය ඔව් දකුණු කර්ණිකා වෙත ප්‍රවාහණය වෙනවා. ඒකනේ උත්තරය. ශරීරයේ සෑම සෛලයකම ඉඳලම ඔක්සිජන් අඩු කාබන් ඩයොක්සයිඩ් වැඩි රුධිරය හෘදය දකුණු කර්ණිකා වෙත පරිවාහණය වෙනවා. දැන් ඔබ දැක්කනේ ඔබට වෙනවද? මම ඒක බලලා නෙමෙයි මේක හැදුවේ. මේ ටියුට් හැදුවේ. ඔබට පැහැදිලි ඒවා. රයිට්. දකුණු කර්ණිකාව දකුණු කෝසිකාව අතරේ කපාටේ මොකද්ද? ඒකද දකුණු කර්ණිකාව දකුණු කෝසිකාව දකුණු උත්තරය සිතුණ්ඩ කපාටය නේ දකුණුනේ. දැන් ඔන්න දෙකක් තියෙනවා බලමු. වම් කෝසිකාවේ බිත්ති දකුණු කෝසිකාවේ බිත්තියට ඝනකම් වීමට හේතු පහදා. දැන් ඔබත් එක්ක සාකච්ඡා කරනවා. ඔබට ඒව ඇඳලම පෙන්නවා මම. ඇඳලම දුන්නා. වම් කෝසිකාවේ බිත්තිය. බලන්න හදවතේ මේ බිත්ති වලින් හරි මේ හදවත ගත්තොත් මේ හදවතේ මේ කර්ණිකා බිත්ති මේ හරි මේ කෝසිකා බිත්තිය මේ මැද තියෙනවා තව ආරස් බිත්තියක් ඔය තියෙන්නේ කොහොමනේ අපි ගන්නෙ දල සටහන ඉතින් දල සටහන. එතකොට මේ තියෙන්නේ දකුණු කෝසිකාව බිත්තිය මේ වම් කෝසිකා බිත්තිය. right මේ බිත්තිය ඝනකම වැඩි. මම කළු කරලා තිබුණා මේ බිත්තියට වඩා හේතුවයි
කාටද කියන්න පුළුවන් වම් කෝසිකාවේ බිත්තිය ඝනකම වැඩි දකුණු කෝසිකා බිත්තියට ඔය 2002 මොකද කියන්නේ? ද අකිලා දිනනවාද? අකිලා ඉන්නවාද? හිරුනේ අකිලා ඉන්නවාද? නැතුව ඇති සෙල්ලම් කරන ඇති. සෙල්ලම් කරන්න කියලා නේද? හිරුනේ අකිලා නැහැ නේද? බලමුකෝ ඉගෙන ගන්න හැටි. අන්තිමට කියන්නේ මොකද්ද? මගින් ඉගෙන ගත්තා මෙච්චරයි ප්‍රතිඵල කියලා. සම්මානයක් ගන්න මේ ඉගෙන ගන්න ඕනේ නෑනේ. හිරුනේ එයා නෑ සර් රැකල්. රැකනේ. මං කියනවා එයා එහෙම තමයි. කොච්චර කිව්වොත් අපිට බෑනේ. මොලේ දෙන්න බෑ අපිට. ළමයින්ට කිසිම කෙනෙකුට මොලේ දෙන්න බෑ. මගේ දරුවන්ට මම මොලේ දෙන්න බෑ. මෙහෙම එන්නේ කියලා කියලා දෙන්න පුළුවන්. මොළ දෙන්න බෑ ඉතින්. මේකේ අය නිකන් මේ බොරුවට එනවා නම් නිකන් මේ පුරක් කරන සතියක් කාර්ය එනවා නම් ඒ වාරියන්නේ නැහැ. ඔය තව 11 පන්ති කිටි හොඳට ඉගෙන ගත්ත එකෙක් මොකද්ද සෙහක් ෆර්නෑන්ඩෝද කියලා? සෙහක්ද නෑ. සුකද්ද මෙයා දැන් මේකේ මොකද්ද අඩුවර කෙල්ලාව නම් මොකද්ද කියලා උන් දැන් කෙල්ල අමාරුවන්නේ තියෙන කෙල්ලන්ගේ අමාරුවක් තියෙන මිනිහට. සනේල්ද මොකද්ද මට මතකත් නෑ. මොන ෆර්නෑන්ඩෝද කියලා? දැන් නෑ මේ ඇති එක හොඳයි. නැත්තම් මටත් ලේ කෝප වෙනවා. මේ විභාගෙ මෙච්චර පස්සද වෙද්දි මේ කෙල්ලෙක් ආවේ නැහැ කියලා අඳුනා දෙනවා. යෝධ ළමෙක් මොකද ඉගෙනත් පුළුවන් ළමෙක් නේ. අපතෙක් වෙන්න යන්නේ. බලමු අපතෙක් වෙන්නේ නැද්ද කියලා. ඒ පටන් ගත්තදී ඔක කොච්චර ගියොත්ද ඕක එලිලා යනවා රයිට් ඇයි වම් කෝසිකා විදිහට දකුණු කෝසිකා විතර ගණකම් කියන්න මොකද හේතුව? වම් කෝසිකාවේ බිත්තිය දකුණු කෝසිකාවේ බිත්තියට ඝනකම් ඇයි? හේතුව කියන්නේ කොරවිස්ක දිනිති සනිජය මధుසිකා රමිරු මනුල්‍යා ලංකා and සචිනි මොකද හේතුව මේ පැත්තේ බිත්තිය මේ පැත්තේ විතර ඝනකම් වැඩි. ඒක මොකක් හේතුවක් නිසානේ. දැන් ස්වභාවිකව සාක සතුන්ගේ යම් කොටසක් නිර්මාණය වෙලා යම් අවශ්‍යතාවකට දැන් ඒව බලලා තමයි අපි මේ કૃත්‍රිම දේවල් හදලා තියෙන්නේ. දැන් බලන්න ගහක සාමාන්‍යයෙන් පහළ කොටස අතුපතර ගොඩාක් ලොකු ගස් දිබීජපත්‍ය ශාකවල පහළ කොටස මහතයි. අතුපතර ගොඩාක් තියෙනවා. විශාල මුදුමුල් පද්ධතියක් තියෙනවා. නමුත් ඒක විජපත්‍ය ශාකවල එහෙම නැහැ. එතකොට ඒ පහළ කොටස මහත නිසා අතුපතර ගොඩාක් තියෙනකොට තද සුළඟට පවා ඒක ඉදිරියට වැටෙන්නේ නැතුව තියා ගන්න පුළුවන්. ඒ වගේ තමයි ගොඩනැගිල්ලක් හදනකොට අත්තිවාරම උඩට යන බිත්ති වලට වඩා පළලින් දාන්නේ. අත්තිවාරම පීඩනය අඩු කරලා පළල වැඩිනවා පොළොවට පැදිලා පීඩනය අඩු කරලා සමතුලිතව තියාගන්න. ඒ වගේ ඒ අපි ශරීරයේ හැමදේම හැදිලා තියෙන මේ විදිහට. දැන් බලන්න මේ ඇඟිලි දෙක බලන්න. මේකට කියන්නේ සිම්පල් ග්‍රිප්ස්. ඔය සියුම් ග්‍රහණය නේ. සිම්පල් ග්‍රිප් වලින් ඇඟිලි දැන් මෙතන ඔබට පේනවා මේ දබර ඇඟිල්ලයි මේ මහපට ඇඟිල්ලයි මේ තියෙන්නේ මැද ඇඟිල්ලයි තුනම යොදාගෙන තමයි මේ අල්ලන්නේ. මනුස්සයෙක් විතරයි මේ ග්‍රිප් එක තියෙන්නේ. සිම්පල් ග්‍රිප් මේ සියුම් ග්‍රහණය ලියන්න පුළුවන් වෙලා තියෙන එක තමයි සියුම් ග්‍රහණය. වෙන කිසිම සතෙකුට මේ හැකියාව නැහැ. දැන් වඳුරු වානර සිම්පජ්ජි ගරිල්ලා ඔබ දැකලා ඇති මේ කොච්චර දේවල් කරනවද කියලා. එයාට මේ සිම්පල් ග්‍රිප් එක හරින්නේ නැහැ. ඔවුන්ට තියෙන පවර් ග්‍රිප් එක මේ පවර් ග්‍රිප් කියන්නේ මෙහෙම එක ඇති. ඔන්න ඔහොම අල්ලන්නේ. පැතිරි මේ ඇඟිලි පිළිමල් ගතිය දැක්කද? මේ ඇඟිලි හතර මේ ඇඟිලිත් එක මේ ලම්බකෝ තියෙනවනේ. නේද? අපේ කකුල වලින් පුළුවන් බලන්න කකුලේ මේ මහා පට ඇඟිල්ල මේ ඇඟිලිත් එක ලම්බකෝ තියන්න බෑනේ.
ආන්න පිළිමල් නැහැ. දැන් මේ නිසා අපිට මෙහෙම අල්ලන්න පුළුවන්. කකුලෙන් අපිට මෙහෙම අල්ලන්න බෑ. ඇයි ඒ? බලන්න වඳුරු වානර සිම්පන්ජි ගරිල්ලා වරන් හුටන්ගේ. කකුලෙනොත් අල්ලන්න පුළුවන් මේම දැකද? ඇයි වෘක්ෂගත ජීවිතයට ඒගොල්ලෝ හැදිලා තියෙන්නේ. අපි දෙපා බටයි. දෙපා බට. දෙපයින් අපි නැගී හිටින්නේ. හරි ඒ නිසා අපි කකුල් දෙකෙන් ග්‍රහණයක් කරන්නේ නැහැ මේම. වෘක්ෂගත ජීවිතයක් නේ. දැන් මම මේ පෙන්නුවේ ඒ ශරීරයේ අවයව ඒ ක්‍රියාවනුව නිමලා තියෙන. දැන් අපේ හදවතේ මේ පැත්ත ඝනකම් වැඩි මෙහෙට වඩා. ඝනකම් වැඩි වුණාම මොකද වෙන්නේ? වැඩි පීඩනයක් ඇති කරනවා. වැඩි පීඩනයක් ඇති වෙනවා. රුධිරය අනේ සඳහා ඔව් කවුද දැම්මේ? කවුද එම දැම්මේ? ඔව් ඒක හරි. සයත් ඔව් සයත් බොහොම හොඳ උත්තරයක් රයිට්. මේ බලන්න දාය හරි. ඒකේ මම කිව්ද මේ දරුවෝ ඉගෙන ගන්න ඕනේ දරුවෝ එන්නවා අර අකිලලා වගේ අද දවසක් එනවා දවසක් නෑ ආයෙ එනවා. ඔය දැන් දකලා හේදුදෝ මේ වටේ යනවා. අම්මලා තාත්තා බලන්නෙත් නෑ. අකිලලාගේ ඉස්සරහ විතර තව එකෙක් නිමිල කියලා. ඒකගේ අම්මත් මගින් ගත්තා. ඒ ගිය අවුරුද්දේ එහෙමයි. අන්තිමට මෙයාගේ ඔන්ලයින් කර කිසිම පන්තියට සම්බන්ධ නැහැ. එකක් දෙකක් හිටියට පස්සේ නෑ. අන්තිමට උදේට ඉගෙන ගන්න පුළුවන් නෑ මේක. අම්මත් මගෙන් ගාද ඒලොල්ලුත් බයසංශකද කරේ. ඒ නිසා මම මයි ගාවට එව්වේ. දැන් මේ ප්‍රතිඵල ආවේ නෑ. අන්තිම මොහොතේ නෑ. සෑහෙන පාඩම් මිස් කරගත්තා. මම කියන්න දෙන්නේ නෑ කීපටක් ඕනේ ඊට වඩා කියන්න යන්නේ නෑ. එයා ඒ අකිලගේ ගේ ඉස්සරහාමින නෙමෙයිද? මේ හිරුවේ දාන්නවා. මට විතරක් කියන්න බෑනේ. දැන් මේ බලන්නකෝ මේ කෝෂිකා යෝල එකපාර සංකෝචන වෙනකොට මේන් යන්නේ පෙනහල්ලටනේ. ඔය යන්නේ පෙනහල්ලටනේ. මේ පුප්පුසිය දමනිය යන්නේ පෙනහල්ලට. මේ සංස්ථානික දමනිය යන්නේ මුළු ශරීරෙටම. මේ පෙනහල්ල කියන්නේ ළඟ තියෙන එකක් නේ. හදවත වටේමනේ පෙනහල්ල තියෙන්නේ. මුළු ශරීරෙටම යන්න බෑ සංස්ථානික දමනිය. ඒ නිසා පෙනහල්ලට යන ලේවලට වඩා මුළු ශරීරෙටම යන ලේවලට වැඩි දිරමක් ලබා දෙන්න ඕනේ. වැඩි ප්‍රෙෂර් එකක් ලබා දෙන්න ඕනේ. අනේ ඒ නිසා තමයි දකුණු කෝෂිකාට වම් කෝෂිකා බිත්ති ඝනකම් වෙලා තියෙන්නේ. දැන් පැහැදිලි ඔබට. ඒතර දකුණු කෝෂිකාවෙන් රුධිරය ගන්නේ පෙනහල්ලට පමණයි. වම් කෝෂිකාවෙන් රුධිරය ගන්නේ මුළු ශරීරෙටම. එනිසා පෙනහල්ලට යන රුධිරයට වඩා මුළු ශරීරෙටම යන රුධිරයට වැඩි තෙරපමක් ලබා දෙන්න ඕනේ. අන්නේ ඒ අවශ්‍යතාවට තමයි දකුණු කෝෂිකාට වම් කෝෂිකා බිත්ති ඝනකම් වෙලා තියෙන්නේ. දැන් ඒව ලියන්න පහදන්න එක නැතන උඩේ ඉඳලා ලියන්න. මුදේ ටික විස්තර දැනගන්න එපා. ලියන්න දකුණු කෝෂිකාවේ සිට මුගේ සංසන්දනය තියෙනවනේ. දකුණු කෝෂිකාවේ සිට පෙනහල්ලටත් වම් කෝෂිකාවේ සිට මුළු ශරීරෙටත් රුධිරය සපයයි. මේ නිසා දකුණු කෝෂිකාවේ ඇති රුධිරයට වඩා
වම් කෝසිකාවේ ඇති රුධිරයට වැඩි පීඩනයක් ලබා දීමට right හරිනේ ඒක තේරුණාද එකපාරක් අහුවා ඒකත් මේක ඇති කර්ණිකා වික්ටෝටා කෝසිකා පිත්ති ඝනකම්ය සමහර මේ ප්‍රශ්නේ මේක ඇති එකපාරක් අහුවා කර්ණිකා වික්ටෝටා කෝසිකා පිත්ති ඝනකම්ය දැක්කද ඒකට මම මේකේ උත්තර කිරේ ඉන්නවා ඒ කර්ණිකා වලින් ලේ ගලන්න දරුව කෝසිකාවට විතරයිනේ තරුෂා මොකද පස්සේ තරුෂා රයිට් මොකද පස්සේ මේ දකුණු කෝසිකාවේ ඉඳලා ලේ ගලන්නේ පෙනහලට විතරයි වම් කෝසිකාවේ ඉඳලා රුධිරය ගලන්නේ මුළු ශරීරෙටම ඒක කියන්න ඕනේ ඒ නිසා පෙනහලට ගලන රුධිරයට වඩා මුළු ශරීරයටම ගලන රුධිරයට වැඩි තරමක් ලබා දෙන්න ඕනේ. සායත් කියන්නේ. මේ ළමිරු පොඩි ළමයාගේ. එන්සා පෙනහලට ගලන ලේවලට වඩා ශරීරයට ගලන ලේවලට වැඩි තරමක් ලබා දෙන්න ඕනේ. පෙනහල්ලට ගලන ලේවලට වඩා මුළු ශරීරයටම ගලන ලේවලට වැඩි තෙරපමක් ලබා දීමට එච්චරයි. තමයි බිත්ති ඝනකම් වෙලා තියෙන්නේ. දැන් මම ඔක අනිත් පැත්ත කියනවා අහගෙන ඉන්න. හුම්කන් දීම නේදගත්. කර්ණිකා බිත්තිවලට කෝසිකා බිත්ති ඝනකම්. මෙතන ඇදලා තියෙනවනේ. මන්දු පුටි උට්ටකෙත් තියෙනවනේ. ඇයි ඒත් අතන තියෙන උත්තරේ මේ කර්ණිකා ඇකිලනකොට දී ගලන්නේ කෝෂිකාවලට පමණනේ. ඉතින් එච්චර තරමක් ලබා දෙන්න ඕනේ නෑනේ මේ බිත්ති වලින්. එක කුටිය දෙකෙන් අනිත් කුටියට විතරයි යන්නේ. නමුත් කෝෂිකා සංකෝචනයෙන් හෘදයෙන් එළියට යන්න ඕනේ. ඔබට පැහැදිලි? කර්ණිකා සංකෝචනයෙන් ලේ ගලන්නේ කෝෂිකාවට පමණයි. නමුත් කෝසිකා සංකෝචනයෙන් හෘදයෙන් එළියට ගලන්න ඕනේ. ඒ නිසා කෝසිකාවල ඇති රුධිරයට වැඩි තරමක් ලබා දෙන්න ඕනේ කර්ණිකාවල ඇති රුධිරයට වඩා. අන්‍ය අවශ්‍යතාවය තමයි බිත්ති ඝනකම් වෙලා තියෙන කෝසිකාවල. මේකත් විභාගයට ආවා. මේක ඇති සමානට රයිට්. දැන් මේ දෙකේ උත්තරේ මම දෙන්නේ නැහැ. ඔබට බලන්න ලියන්න කියනවා. මේ බලන්න සංවෘත රුධිර සංසරණ පද්ධතියක් ගැන අදහස් කරන්න දී පැහැදිලි කරන්න. ඊයේ කියලා දුන්නා බලන්න ලියන්න. ඒක තමයි හොඳ දේ. ඒක තමයි හොඳම දේ. බලන්න ලියන්න. ඊයේ ඇඳලා පැහැදිලි කරා සංවෘත රුධිර සංසරණ පද්ධතියක් කියන්නේ මොකක්ද? බලන්න ලියන්න. මන් දෙනවා. අංක 3ත් ඔබ බලන්න ලියන්න. මේ දැන් අද කියලා දුන්නා. 2020 ආවා. දැන් මේ 2002 මේක වේදනාවකින් රෝගියෙක් ප්‍රතිස්පන්දනය කරන විට ලබ්ඩප් සද්දය එතන හේතු දෙන්න. ඒකත් ඔබ ලියන්න. අංක 2 බලලා ලියන්න අංක 3ක් ලියන්න. හරිනේ දැන් ඔබ ලබ්ඩප් සද්දෙත් ලියන්න ඇති හරි ඉවරද කියන්න මට අංක 4 ආයන්න කියලා දෙන්න ඕනේ ඉවරද තිසන්ද ඉවරද